ඩයි හැමෝටම සුබ දවසක්. ඔයා මේ එකතු වෙලා ඉන්නේ Python lesson series එකේ 6 වෙනි lesson එකත් එක්ක. මම කලින් වීඩියෝ එකේ කිව්වා අපි මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ එක type එකක තියෙන data එකක් කොහොමද තවත් type එකකට හරවගන්නේ. මේක Python වල විතරක් නෙමෙයි හැම language එකකටම ගොඩක් වැදගත්. එහෙනම් අපි බලමු Python use කරගෙන type casting නැත්නම් type conversion කොහොමද කරන්නේ කියලා. මම මගේ Python සෙල් එක ඕපන් කරගන්න. Python සෙල් එකේ එතකොට දැන් අපිට ඕනේ එක type එකක තියෙන data එක වෙන type එකකට හරව ගන්න. මේක type conversion වර්ග දෙකක් තියෙනවා. එකක් implicit අනිත් එක explicit. එතකොට අපි බලමු මොකක්ද මේ implicit ඒ වගේම explicit කියන්නේ කියලා. මේ implicit conversion එක අපිට Python language එකකින්ම කරලා දෙනවා. එහෙනම් අපි බලමු කොහොමද ඒක වෙන්නේ කියලා. අපි මේකට type දෙකකින් variable දෙකක් හදාගමු. එකක් int type එකෙන් හදමු, අනිත් එක float type එකෙන් හදමු. එහෙනම් මගේ number එක int කියලා මෙහෙම දෙන්නම් මම අඳුර ගන්න ලේසි හින්දා. int number එක කීයද? 20යි. ඊට පස්සේ මගේ float number එක කීයද? 30.5. අපි ඊළඟට මෙන්න මේ අගයන් දෙක තව variable එකට දාලා එකතු කරගමු. total කියලා ගමු. total එක සමානයි number int එක plus number float. එතකොට අපිට දැන් ඕනේ මේක print කරගන්න. print අපේ total value එක අපේට උනේ මොකක්ද? total. ඒ වගේම අපි බලමු මොකක්ද මේ total කියන එකේ data type එක ඇවිල්ලා තියෙන්නේ කියලා. print data type of total. මේකෙදී අපි type කියන keyword එක දෙන්න ඕනේ. type. එතකොට තමයි අපිට type එක බලා ගන්න පුළුවන්. type total. දැන් අපි මේක save කරගන්න ඕනේ. මම දැනට දෙන්නම් desktop එකට මේක. desktop එකේ අපි save කරනවා මේක number python file එක විදිහට. එතකොට දැන් අපි මේක run කරලා බලමු මොකක්ද අපිට එන answers කියලා. අපිට දැන් මේ code එක run කරත් එන්න ඕනේ total එකයි total කියන variable එකේ type එකයි. මම මෙතන පොඩි mistake එකක් කරලා තියෙනවා print එක. හරි. දැන් අපි මේ program එක run කරොත් අපිට එන්න ඕනේ program එකේ type එකයි හරි. program එක run කරාට පස්සේ ඔයාලට පේනවා ඇවිල්ලා තියෙනවා total value එකයි value එකේ type එකයි. එතකොට අපි code එකේ පාවිච්චි කරේ int type එකකුයි float type එකකුයි. හැබැයි අපිට Python එකෙන් convert කරලා දීලා තියෙනවා අපේ data type එක float එකක් විදියට. මේකට තමයි කියන්නේ implicit type conversion එක කියලා. ඊළඟට අපි බලමු කොහොමද මේ explicit type එක වැඩ කරන්නේ කියලා. අපි අලුතෙන් Python file එකක් ගමු.
new file එකක් අරගෙන මම දෙනවා x කියන value එක float කරන්න කියලා. හැබැයි අපේ value එක වෙන්නේ int අගයක්. එතකොට අපිට දැන් දෙක දුන්නාම මේක float අගයක් විදිහට තමයි එන්න ඕනේ. ඒ වගේම අපි දීලා බලමු z කියන අගය අපි දෙමු string එකක් int එකක් කරන්න කියලා. එතකොට int අපේ value එක තමයි 45. අපි මේ කෝඩ් දෙක print කරමු. print අපිට ඕනේ values දෙක මෙන්න මේ x සහ y කියන දෙකේ අපිට ඕනේ value දෙක මෙන්න මේ x සහ z කියන දෙකේ. එතකොට print x print z ඒ වගේම print type එක x කියන එකේ ඒ වගේම z කියන එකේ අපි මේ ප්‍රෝග්‍රෑම් එක දැන් රන් කරලා බලමු. ෆයිල් එක සේව් කරගන්න ඕනේ රන් කරන්න කලින්. මම සේව් කරන්නම් මගේ ප්‍රොජෙක්ට් ෆයිල් එකට. පස්සේ හොයාගන්න ලේසියි. එතකොට හරි අපි මේක explicit කියලා සේව් කරමු. හරි ඔයාලට පේනවා අපි දුන්නේ int type එකක්. හැබැයි ඒක දශම ස්ථානයක් එක්ක ඇවිල්ලා තියෙනවා. ඒ වගේම අපි string අගයක් තමයි දුන්නේ. හැබැයි ඒක int එකක් වෙලා ඇවිල්ලා තියෙනවා. එතකොට මේ විදිහට තමයි explicit conversion එක වෙන්නේ. මම මේ explicit conversion එක තව කෝඩ් එකකින් පැහැදිලි කරන්නම්. අපි දැන් හිතන්න variable එකක් අපිට තියෙනවා number එකක් int type එකේ. හරිද? අපි කියමු 30යි. ඊට පස්සේ අපිට තියෙනවා තව number එකක් string type එකේ. ඔයාලා දන්නවා string වුණාම ඒක අකුරු විදිහට තමයි Python වලදී ගණන් ගන්න. එතකොට මම මේකට අගය දෙන්න 40ක් කියලා. දැන් අපි මේක print කරලා බලමු. print number int plus number string. මේක රන් කරලා බලමු අපි මොකද්ද වෙන්නේ කියලා. හරි ඔයාලට පේනවා මෙතන අපිට එනවා error එක. int එකයි string එකයි එකතු කරන්න බෑ. මොකද string type එක කියන්නේ අකුරු විදිහට තමයි ගණන් ගන්නේ. එතකොට අපි මේක එකතු කරන්න string type එක convert කරගන්න වෙනවා int හරි මොකක් හරි int float හරි මොකක් හරි number type එකකට. එතකොට අපි මෙතන type එක convert කරමු explicit විදිහට. ඒකට අපිට කරන්න ඕනේ මෙන්න මේ number string කියන variable එක තව int variable එකකට අපි හරවනවා. එතකොට කියන්නේ int කරන්න අපේ මෙන්න මේ number string එක. දැන් අපිට ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. මොකද මෙතන තියෙන string variable එක අපි මෙතනදී int එකක් විදිහට හරවනවා.
අපි මේක රන් කරලා බලමු දැන් අපිට මෙන්න මේ එකතුව ගන්න පුළුවන්ද කියලා. රන් කරන්න කලින් මම මේක සේව් කරගන්නවා. ඊට පස්සේ රන් දුන්නාම ඔයාලට පේනවා අපිට වැලියු එක එනවා. එතකොට ඔයාලට පැහැදිලි ඇති මොන වගේ දේවල් වලටද අපිට මේ ටයිප් කන්වර්ෂන් එක අවශ්‍ය වෙන්නේ කියලා. වීඩියෝ එකේ කරපු දේ පැහැදිලි නැත්නම් කමෙන්ට් එකක් දාන්න. මම ඒක පැහැදිලි කරන්නම් නැවත. එහෙනම් හැමෝටම සුබ දවසක්.